ඉතින් මේ වීඩියෝ එක අන්තිම වෙනකල් එකතු වෙලා හිටියොත් ඔයාලට පුළුවන් මම මේ පෙන්නන අයිටම්ස් ගෙදරටම ගෙන්න ගන්න විදිහක් ගැන දැනගන්න. ඉතින් අද මම ගියා මේ IKEA එකට. ඉතින් ඔයාලා IKEA බඩු පාවිච්චි කරලා තියෙනවා නම් දන්නවා ඇති මේ බඩු වල තියෙන ක්වොලිටි එක කොහොමද, ඒක කොච්චර කාලයක් පාවිච්චි කරන්න පුළුවන්ද කියන එක ගැන. ඉතින් කිචන් එකට අවශ්‍ය කරන හැම බඩුවක්ම මෙතනින් ගන්න පුළුවන්. ඉතින් කිසිම බයක් නැතුව ගන්න පුළුවන් හරිම ක්වොලිටි මේ බඩු. ඉතින් ඔයාලත් අලුත් විදිහේ බඩු ඔයාලගේ කුස්සියට එකතු කරගන්න කැමති කෙනෙක් නම් වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. මම වැඩි විස්තර කියන්නම්. එහෙනම් ඉතින් අපි IKEA එක ඇතුළටම ගිහින් බලමු ඔයාලට ආස් කරන බඩු එතන තියනවද කියලා. ඔන්න ඉතින් ඇතුල් වෙනකොටම මම දැක්ක මෙන්න මේ වගේ ලස්සන පාට අයිස් කියුබ් ට්‍රේස් තියෙනවා එක එක ඩිසයින් වලින්. මේ තියෙන්නේ කොෆි මෙෂරින් ස්කූප් එකක්. ඉතින් මේක ස්ටේන්ලස් ස්ටීල් එකක්. ඉතින් බය නැතුව ඔයාලට ගන්න පුළුවන් කියන්නේ ඒකයි. ඉතින් කාලයක් තිස්සේ IKEA බඩු පාවිච්චි කරන කෙනෙක් විදිහට මම දන්නවා මේ වගේ තියෙන ක්වොලිටි එක කොහොමද කියලා. ඉතින් දැනට අවුරුදු ගානක ඉඳගෙන මම ලංකාවේ ගොඩක් තැන්වලට මේ IKEA items deliver කරලා තියෙනවා. ඉතින් එයාලගෙන් හොඳ ප්‍රතිචාර මට හම්බුන හින්දාම තමයි මම හිතුවේ මගේ channel එකෙනුත් ඒක ඔයාලට කියන්න ඕන කියලා. එතකොට මේ තියෙන්නේ උණු වතුර බෝතලයක්. මේකට වතුර ලීටරයක් දාන්න පුළුවන්. අනිත් එක තමයි මෙයාලා ළඟ හරිම සුවඳ කැන්ඩල්ස් තියෙනවා. ඉතින් කිචන් එකට වගේම ගෙදර ඕන තැනක තියන්න පුළුවන්. ඒ තරම් හොඳ සුවඳක් එනවා මේවා පත්තු කරාම. අනිත් වැදගත්ම දේ තමයි IKEA එක ඇතුළට ගියාම මේ වගේ ලස්සනට කිචන් එක, රූම් එක යාලා ලස්සනට ඩෙකොරේට් කරලා තියෙනවා. ඉතින් ඔයාලා අලුත් ගෙදරකට යන්න ඉන්නවා නම්, ගෙදරක් හදන්න ඉන්නවා නම් මේ වගේ අයිඩියාස් අරගෙන ලස්සනට හදා ගන්නත් පුළුවන්. ඉතින් ඒවට උදව් කරන්න වෙනම ටීම් එකක් ඒක ඇතුලේ ඉන්නවා. ඉතින් ඒ chance එක ඔයාලට ගන්න පුළුවන්. ඉතින් රට ඉන්න කෙනෙක් නම් විතරයි. ඉතින් ඔයාලට මේ විදිහට දැකලා වීඩියෝස් වලින් දැකලා සහ යාළගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා බලලා ඒ වගේ අයිඩියාස් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඒකට පහසුවක් වෙන්න මේ items ඔයාලට ගෙදරටම ලබා ගන්න පුළුවන්. ඉතින් මං කිව්වේ මේ ලොකු හැම උපකරණයක්ම නෙමෙයි ෂූටි මට ඔයාලගේ අතට එවන්න පුළුවන් items මට එවන්න පුළුවන් කියන එක. ඉතින් මේ තියෙන්නේ ආටිෆිෂල් ප්ලාන්ට් එකක්. බලන්න ඒකට එන පොට් එක හරිම ලස්සනයි. ඉතින් මේ වගේ බරත් අඩුයි. ඒවා එක එක sizes වලින් ගන්න පුළුවන්. ඔයාලට පොඩි බබෙක් ඉන්නවා නම් ඉතින් එයාලට තනියම කෑම කන්න හුරු කරන්න ඕන නම් මෙන්න මේ වගේ ලස්සන පාට ප්ලේට්ස් වගේම කට්ලරි සෙට් තියනවා ගන්න. ඉතින් මේ එක සෙට් එක තියනවා පීසස් 18ක්. ඉතින් මේකත් මගෙන් ගොඩක් යන අයිටම් එකක්. ගොඩ දෙනෙක් මේ අයිටම් එකට කැමති. ඉතින් මං හිතන්නේ ඒකට එකම හේතුව තමයි මේ බඩු කාලයක් තිස්සේ පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම වර්ණයේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. මේ තියෙන ඔයාලට පේන ඇති ලස්සන පාට දෙකකින් පේපර් නැප්කින්ස් හරිම ලස්සනයි ටේබල් එක එහෙම තියන්න. ඉතින් බලන්නකෝ යාලා මේ හදලා තියෙන කිචන් එකේ ලස්සන කොහොමද කියලා. මෙතනත් තියෙනවා කිචන් අයිටම්ස් කිහිපයක්. ස්ටේන්ලස් ස්ටීල් පොට් එකක් තියෙනවා ලිඩ් එකත් එක්කම. ඒක ඇතුළෙත් තව තියෙනවා සයිසස් වලින්. මේ තියෙන පිටින් තියෙන ලොකුම සයිස් එක. ඊට පස්සේ ඇතුළේ තව පොඩි එකකුත් තියෙනවා. ඒත් එක්කම මේ තියෙන්නේ මොන හරි රස්නේ දෙයක් අපි භාජනයක් තියෙනවා නම් මේක තියලා තියන්න පුළුවන්. ඊළඟට ඔයාලට මෙතන මේ පේන්නේ මයික්‍රෝවේව් ලීඩ්. මේකත් මං කලින් මගේ ස්ටෝ එකේ තිබිලා ගොඩක් විකුණිච්ච අයිටම් එකක්. ඒත් එක්කම මෙතන තියෙනවා රීසීලබල් බෑග්ස්. ඉතින් IKEA එකෙන් අපිට එක එක sizes වලින් ඒ විතරක් නෙමෙයි එක එක colors වලින් අපිට රීසීලබල් බෑග්ස් ගන්න පුළුවන්. ඉතින් ගොඩක් හොඳ අයිටම් එකක් තමයි මේකත්. අපිට මොනවා හරි ෆ්‍රිජ් එකේ වගේ දාලා තියාගන්නකොට හොඳට සීල් කරලා දාලා තියාගන්න පුළුවන්.
ඔයාලට මේ පේන අයිටම් එක ඒකත් හරිම ලස්සන කලර්ස් වලින් තියෙනවා. ඉතින් කිචන් එකේ වගේම මොනවා හරි රූම් එකේ අයිටම්ස් ඔයාලට වෙන වෙන වශයෙන් තියාගන්න ඕන නම් ඒක වටිනවා. ඊළඟට ඔයාලට මේ පේන ලී මිටක් තියෙන ස්පැචුවල් එක හරිම වටින දෙයක්. කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේ වගේ ග්‍රේටර්ස් සහ මේ වගේ ටොන්ග්ස් හරිම වටිනවා. අපි මොන හරි දෙයක් බදින වෙලාවට දෙපැත්ත හරව බදින ඒවට එහෙම ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ හැඳි සෙට් එකක්. ඉතින් එක එක හැඩවල් වලින් තියෙනවා. අපිට සාමාන්‍ය පස් එකක් හදා ගන්නකොට ඒ වගේ ඒවට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන කට්ලරි ට්‍රේ එකක්. ඉතින් ඔයාලට හැඳි ගෑරප්පු වෙනම දාගන්න ඕන නම් ඒ වගේ ලස්සනට හදා ගන්න ඒ ට්‍රේස් වලින් පුළුවන්. මෙතන තියෙන්නේ බාබකියු බ්‍රෂ් එකක්. ඉතින් ඔයාලට මේවා දැක්ක ගමන් පේනවා ඇති කොච්චර ක්වොලිටිද කියලා මේ බඩු. මේ පැක් එකේ තියෙන්නේ කට්ලරි සෙට් 16ක් තියෙනවා මේකේ. එක එක සයිසස් වලින්. ඊළඟට මෙන්න මේ අයිටම් එක අපිට පාවිච්චි කරන්න පුළුවන් ටේබල් එකක් උඩ පෑන් පැන්සල් වගේ දාලා තියාගන්න වගේ ඕන දෙයකට යූස් කරන්න පුළුවන්. ඊළඟට බලන්නකො මෙතන තියෙන ලස්සන soft toys ටික. ඉතින් පොඩි අය ආවොත් නම් හරිම ආස වෙයි රූම් එකේ තියාගන්න. මේවා හරිම ලස්සනයි. මේ තියෙන්නේ බූවල්ලෙක්. ඉතින් හරිම ලස්සන පාටවල් වලින් එයාලා ඒවා හදලා තියෙනවා. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති මේ කාමරයක් පොඩි බබෙක්ගේ කාමරයක්. එයාලා එක එක අයිඩියාස් අපිට දීලා තියෙනවා මේ විදිහට මේ අයිටම්ස් දාලා හැදුවොත් ලස්සනයි කියලා. ඉතින් මේ තියෙන්නේ ගොළු බෙල්ලෙක්ගේ soft toy එකක්. ඉතින් හරිම ලස්සනයි කලර්ෆුල් ඒවා. ඉතින් මෙන්න මේක නම් මං ගාව දැනටමත් තියෙනවා. ඔයාලට ගන්න පුළුවන් මගෙන්. ඒකත් කන්ටේනර්ස් මේ තියෙන්නේ. එක එක කලර්ස් වලින් තියෙනවා ඒක. ඉතින් මේ දේවල් කොහොමද ගන්න කියලා මම වීඩියෝ එක අන්තිමට ඔයාලට කියන්නම්. ඉතින් අපි පොඩි අයත් එක්ක යනකොට මෙන්න මේ වගේ සෙල්ලම් කරන්න එක එක දේවල් එයාලා හදලා තියෙනවා. ඉතින් මේ වගේ ප්ලේ හට් ඒ වගේම එක එක ටොයිස් තැන් වල දාලා තියෙනවා. ඉතින් පොඩි අයට ඉඳගෙන සෙල්ලම් කරන්න මේ තියෙන ඇබකස් එකක්. ඉතින් එයාලට ඉඳගෙන ඒ දේවල් කරන්න පුළුවන්. ඒ අතරතුර කස්ටමර්ස්ලට පුළුවන් බඩු තෝරගන්න. ඉතින් ඒකත් හොඳ මාකටිං අයිඩියා එකක්. ඊළඟට මෙතන තියෙනවා පොඩි අයට වතුර ජූස් වගේ දෙයක් බොන්න කප්ස්. ඉතින් ඒකත් එක එක පාටවල් වලින් තියෙනවා. ඒ පාටවල් වලින්ම මෙතන මේ කප් එක තියෙනවා. මොන හරි කෑමක් පළතුරු වගේ දෙයක් දාලා ඒකේ දාලා දෙන්න පුළුවන් කෑම ගන්න. ඒත් එක්කම මෙතන කෑම පෙට්ටි තියෙනවා පොඩි අයට ඉස්කෝලේ ගෙනියන්න. එක ලස්සන ඩිසයින්ස් ඒවා. මෙතන නම් ගොඩක් තිබ්බේ පොඩි අයගේ බඩු තමයි. ඉතින් මේකත් ඒ කෑම කන්න පුළුවන් ප්ලේට්ස් 3ක් විතර තියෙනවා ඒකේ. ඒත් එක මේ තියෙන බිබ්ස් එක ඩිසයින් වලින් එක එක පාට ඒවා. මෙන්න මේ අයිටම් එක ගැන නම් මමත් වැඩිය දන්නේ නැහැ. මං හිතන්නේ සපත්තු දාලා රඳවන්න පුළුවන් එකක් ඒක. ඊළඟට සෝප් ඩිස්පෙන්සර්ස් තියෙනවා. මෙතන තියෙනවා අපේ කිරි කෝපි වගේ දේවල් හදනකොට පෙනෙන්න පාවිච්චි කරන අයිටම් එකක් මේක. මේ තියෙන මම ඔයාලට කලින් පෙන්නුවා වගේ හැඳි සෙට් එකක්. ඉතින් ඒ විතරක් නෙමෙයි අපිට මෙතන මල් පැල, මල් පෝච්චි විතරක් නෙමෙයි පොහොර වර්ග ගන්න පුළුවන්. ඉතින් ලස්සන මල් පැල තියෙනවා මෙතනින් ගන්න. මෙන්න මේවා අපිට ගේ ඇතුලේ තියාලා හදන්න පුළුවන් පැල. ඉතින් මේක ඔයාලට පේන වැති ගත්තොත් මෙන්න මේ වගේ මුල් ඇදලා තියෙන්නේ වතුර එකේ. ඉතින් මේවා අපිට ගෙදර ගිහිල්ලා හදා ගන්න පුළුවන් ඉන්ඩෝර් ප්ලාන්ට්ස් මේවා. ඉතින් මේ මල් පැලත් එක්කම තියෙනවා ලස්සන ග්ලාසස්, පෝච්චි වර්ග ඒවා හදා ගන්න පුළුවන්. මේ බලන්නකො මේ තියෙන ඇන්තූරියම් වර්ග ලස්සන ගස් වර්ග තියෙනවා. ඊළඟට මෙයාලගේ තියෙනවා මෙන්න මේ වගේ ලොකු ස්ටෝරේජ් බොක්ස්. ඉතින් මොනවා හරි දෙයක් අපිට ගෙදර ස්ටෝර් කරලා තියාගන්න කිචන් එකේ වගේම රූම් එකේ ඒක වටිනවා. ලිඩ් එකත් එක්ක මේක අපිට ගන්න පුළුවන්. ඉතින් කොහේ හරි ගමනක් යනකොට උනත් ඒ වගේ බොක්ස් එකක් වටිනවා. ඊළඟට මේ තියෙන টয়ලට් බ්‍රෂ් එක. ඉතින් මේක මම ගොඩක් විකුණුච්ච අයිටම් එකක්. මේකෙන් ගොඩක් හොඳ ප්‍රතිචාර ආවා කස්ටමර්ස්ලාගෙන් ඒ টয়ලට් බ්‍රෂ් එකට. එතකොට මෙතන තියෙන්නේ ස්ප්‍රේ බොටල්ස්. ඉතින් අපිට ගෙදර මොනවා හරි එදිනදා වැඩකට ප්‍රයෝජනයක් ගන්න පුළුවන් මේ බොටල්ස් වලින්.
ඊළඟට මෙතන ලස්සන පාට ඔයාලට පේන ඇති බොඩි පෆ් තියෙනවා. ඉතින් අපි වෙන එළියෙන් තැනකදී ගන්නකොට මේ තරම් ක්වොලිටි නැහැ මේවා. ඉතින් මේ සෙට් එකම අඩු සාධාරණ මුදලකට අපිට ගන්න පුළුවන්. ඊළඟට මෙතන ඔයාලට පේන්නේ ඩිෂ් ඩ්‍රේනර්ස් තියෙනවා. ඉතින් අපි ටිකක් හොදලා වතුර බහින්න දාලා තියෙන රැක් එකක්. ඉතින් මේකත් මං ගාව තිබිලා විකිනිච්ච ගොඩක් හොඳට විකිනිච්ච අයිටම් එකක්. මම ඔයාලට කලිනුත් පෙන්වුවා වගේ එක එක සුවඳවල් වලින් කැන්ඩල්ස් තියෙනවා. ඊළඟට මේ තියෙන්නේ එක එක සයිස් වලින් තියෙන කන්ටේනර්ස් එක එක පාට වලින් තියෙනවා. ඉතින් අපිට මොනවා හරි දෙයක් ස්ටෝර් කරලා කිචන් එකේ තියාගන්න වගේම ගමනක් බිමනක් යද්දි මොනවා හරි කෑමක් දාගෙන යන්න වටිනවා. ඉතින් ඔයාලට පේනවා ඇති කොයි තරම් බඩු වර්ග ප්‍රමාණයක් මේකේ තියෙනවද කියලා. ඉතින් ඕන දෙයක් අපිට මෙතනින් තෝරලා ගන්න පුළුවන්. අපිට සාධාරණ මුදලකටත් ගන්න පුළුවන්. ඒකත් වටිනවා ඇත්තට. මේ තරම් ක්වොලිටි බඩු වෙන තැන් වලින් ගන්න ගියොත් සමහර ඒවා ගණනුත් වැඩි කාලයක් පාවිච්චි කරන්නත් බැහැ. ඉතින් මේ වගේ පොට් වර්ග, පෑන් වර්ග ඕන තරම් තියෙනවා. ඊළඟට මෙතන තියෙන්නේ ස්ටීම් එකක්. ඔයාලට පේන ඇති. ඉතින් අපි ඩම්ප්ලින්ග්ස් වගේ දෙයක් හදනකොට ඒ ඩම්ප්ලින්ග්ස් විතරක් නෙමෙයි ස්ටීම් කරලා හදා ගන්න පුළුවන් ඕන දෙයක් ඒකේ හදා ගන්න පුළුවන් අපිට. ඊළඟට මේ වගේ හරිම ක්වොලිටි ලී හැඳි තියෙනවා. රස්නේ භාජනයක් අපිට තියාගන්න මෙන්න මේ වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි රස්නේ භාජනයක් අල්ලනකොට මෙන්න මේ වගේ දේවල් තියෙනවා එක ලස්සන පාට වලින්. ඉතින් මෙන්න මේ වගේ රතු පාට එක ඔයාලට මගෙන් ගන්න පුළුවන්. ඒත් එක්කම මේ වගේ විස්ක්. ඉතින් මේ විස්ක් හරිම ක්වොලිටි මම පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම මේ වගේ මෙෂරින් කප් මේ තියෙන පිටි හලන එකක් කේක් හදන අයට ගොඩක් ප්‍රයෝජනවත්. මෙතන තියෙනවා රබර් ස්පැචුල එක. ඉස්සෙල්ලා මම ඔයාලට පෙන්නුවේ මිට ලී මිට තියෙන එක. මේක රබර් එක තියෙන්නේ. ගොඩක් කාලයක් මුකුත් වෙන්නේ නැතුව පාවිච්චි කරන්න පුළුවන් එකක් තමයි මේකත්. ඊළඟට මෙතන තියෙන හොඳ බරට තියෙන රෝලින් පින් එකක්. ඒකත් ගොඩක් ප්‍රයෝජනවත් කෑම හදනකොට. ඒ වගේම මේ වගේ පොඩි කන්ටේනර්ස් තියෙනවා. හරිම ලස්සන ග්ලාස් බොටල්ස් තියෙනවා මේ වගේ. එක එක වර්ගයේ ග්‍රේටර් වර්ගත් තියෙනවා. මේ තියෙන බටර් චීස් වගේ ජෑම් වගේ ගා ගන්න පුළුවන් උපකරණයක්. ඊළඟට මේ තියෙන චොප්ස්ටික්. ඉතින් මම තවත් දැකපු දෙයක් තමයි කලින් ඩුබායි IKEA ස්ටෝර්ස් වල මම දැකලා නැහැ ජැපනීස් කෑම හදන උපකරණ තියෙනවා. ඉතින් මේ පාර ඒවත් තිබ්බ ගොඩක් කේක වර්ග එකතු කරලා යාලා. ඉතින් එකම අයිටම් ටික නෙමෙයි යාලා හැමදාම තියාගෙන ඉන්න. කාලෙන් කාලෙට දේවල් අලුත් කරනවා. ඉතින් උදාහරණයක් විදිහට අපි ක්‍රිස්මස් කාලෙට ගියොත් මෙතන තියෙන්නේ ක්‍රිස්මස් එකට අදාළ ගොඩක් බඩු. රාමදාන් කාලෙට ගියොත් ඒ බඩු. ඉතින් ඒ වගේ කාලෙන් කාලෙට දේවල් අලුත් කරනවා. ඉතින් කුස්සියට අවශ්‍ය කරන උපකරණ විතරක්ම නෙමෙයි ගෙදරක් ලස්සන කරන්න පුළුවන් එක එක විදිහේ බඩු මෙයාලා ළඟ තියෙනවා. ඉතින් දෙපාරක් හිතන්න නැතුව බය නැතුව ගන්න පුළුවන් බඩු තියෙන තැනක් තමයි IKEA එක කියන්නේ. හරි එහෙනම් දැන් මම කියන්නම් ඔයාලට කොහොමද මේ බඩු මගෙන් මිලදී ගන්න පුළුවන් කියලා. ඒ විතරක් නෙමෙයි දැනට මං ගාව තියෙන බඩු ටිකත් මං ඔයාලට එකතු කරන්නම්. ඔන්න ඉතින් ඔයාලට මෙන්න මේ අයිටම් එක මගෙන් ගන්න පුළුවන්. කුස්සියේ වැඩවලට හරිම ප්‍රයෝජනවත් වෙන දෙයක්. ඉතින් මොනවා හරි දෙයක් අපි හොදලා වතුර බහින්න මේකට දාලා තියන්න පුළුවන්. ඉතින් මං ගාව මේකෙන් සුදු පාට එක තමයි තියෙන්නේ ඔයාලට ගන්න. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් මේකේ ප්‍රයිස් එකත් මම දාලා තියෙනවා. කැමති කෙනෙක්ට පුළුවන් ඕඩර් කරගන්න. ඊළඟට මේ තියෙන්නේ සීලින් ක්ලිප්ස්. ඉතින් හරිම ප්‍රයෝජනවත් වෙනවා. අපි මොනවා හරි බිස්කට් පැකට් එකක් කැඩුවාම මොනවා හරි පැකට් එකක් කඩපුවාම හුලං වදින්න නැතුව මේකෙන් හොඳට සීල් වෙලා තියෙනවා මේ ක්ලිප් එක. ඉතින් ඔයාලට ඒකත් මිලදී ගන්න පුළුවන් මගේ.
ඉතින් ඒකේ පීසස් 10ක් එනවා. මේ වගේ මික්ස් කලර්ස් වලින් ඔයාලට ඒක ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන සිලිකන් ස්පැචුල එකත් මගෙන් ගොඩක් විකිනෙන අයිටම් එකක්. ඒකත් කලර්ස් කිහිපයකින් තියෙනවා. කැමති කෙනෙක්ට ඕඩර් කරලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඊළඟට මේක chopping board එකක්. ඉතින් මේකේ pieces දෙකක් එනවා. මෙන්න මේ colors දෙකෙන්ම ඔයාලට ගන්න පුළුවන්. මේක හරි නමන්න පුළුවන්. ඔයාලට ඕන වෙලාවට විදිහට adjust කරලා මෙන්න මේ වගේ කප් එලවලු පළතුරු කපලා bowl එකකට වගේ දාගද්දි හරිම පහසුයි. ඉතින් කැමති කෙනෙක්ට පුළුවන් ඒකත් ගන්න. ඉතින් අද මම මංගාව තියෙන ඔක්කොම item මේ වීඩියෝ එකේ එකතු කරන්නේ නැහැ. මොකද එහෙම කරොත් වීඩියෝ එක ගොඩාක් දික් වෙනවා. ඉතින් මේ තියෙන මංගාව තියෙන items ටික මම මගේ Facebook page එකේ දානවා. ඔයාලට පුළුවන් එතනට ඇවිල්ලා බලලා කැමති කෙනෙක්ට ඕඩර් කරන්න. ඊට අමතරව ඔයාලට පුළුවන් මම description එකේ මගේ WhatsApp number එක දානවා. ඕඩර් කරන්න කැමති අය විතරක් message එකක් දාන්න. ඉතින් Facebook එකේ link එකත් මම දාන්නම් description එකේම. ඔයාලට ඇවිල්ලා මංගාව තියෙන බඩු මොනවද කියලා බලන්න පුළුවන් එතනින්. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. channel එක subscribe කරලා තියාගන්න.